කොහොමද කට්ටියට මම අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් ඉස්සෙල්ලාම සමාව ඉල්ලන්න ඕනි. මොකද මම මේ බුදුරස් මාලා වීඩියෝ සීරීස් එකේ පළවෙනි වීඩියෝ එක දාලා සතියක් ඇතුළත තමයි මේ බුදුරස් මාලාවේ පරිපතය නිර්මාණය කරගන්නේ කොහොමද කියන වීඩියෝ එක අරගෙන එනවා කියලා කිව්වේ. කොහොම හරි මට කියපු දවසට මේ වීඩියෝ එක අරගෙන එන්න බැරි වුණේ මේ පරිපතය නිර්මාණය කරගෙන යද්දි පොඩි ගැටලු ටිකක් පැන නැගුණා. ඉතින් ඒ ටික විසඳ ගන්න පොඩි කාලයක් ගිය නිසා තමයි. කොහොම හරි ඔන්න තියෙනවා මම නිර්මාණය කරගත්තු පරිපතය ඔයාලට බලා ගන්න පුළුවන්. මේක රටක් 3කින් සමන්විත පරිපතයක්. ඉතින් මේ පරිපතය නිර්මාණය කරගන්න අපි කිසිම විදියකින් මේ විදිහේ Arduino boards එතකොට Arduino chips කිසිම දෙයක් පාවිච්චි කරලා නැහැ. සාමාන්‍යයෙන් වෙනද පොලේ ගන්න තියෙන ICs දෙකකින් කීපයක් පාවිච්චි කරලා තමයි මේක නිර්මාණය කරගෙන තියෙන්නේ. ඉතින් මේක හදාගන්න හැටි තියෙන වීඩියෝ එක නම් එන්න තව දවස් 3-4ක් විතර යයි. මොකද වීඩියෝ එක තාම එඩිට් කරන ගමන් ඉන්නේ. ඒ වුණත් මම මේ වීඩියෝ එක දාන්න කලින් ඔයාලට මේකේ parts ටික ගෙනත් තියාගන්න පුළුවන් වෙන්න මම මේකේ parts list එකක් ඔයාලට දෙන්නම්. ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් parts list එක display වෙනවා. ඉතින් මේ parts list එකේ ඔයාලට බලා ගන්න පුළුවන් අපිට එදිනෙදා වැඩවලදී ඒ තරම්ම මුණ ගැහෙන්නේ නැති පරිපතයක් තියෙනවා PC 817 ඔප්ටකප්ලර් කියලා. ඉතින් මේ තියෙන්නේ පරිපතේ ඔයාලට බලා ගන්න පුළුවන් පින්ස් 4කින් සමන්විත පරිපතයක්. ඉතින් මේ parts list එක ගන්නකොට අපිට ලොකු ගාණක් වියදම් වෙන්නේ නැහැ. රුපියල් 300-350 අතර මුදලක් තමයි වියදම් වෙන්නේ. එහෙමනම් අපි මේ වීඩියෝ එකෙන් අදට සමු ගන්නවා මේ බුදුරස් මාලා වීඩියෝ සීරීස් එකේ බුදුරස් මාලාවේ පරිපතය නිර්මාණය කරගන්නේ කොහොමද කියන වීඩියෝ එකෙන් ළඟදිම ඔබව හමු වෙන්න එන බලාපොරොත්තු වෙමි. මතක් කරනවා අපේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරලා තියාගන්න. ඒ වගේම bell icon එකත් click කරන්න. ඒ විතරක් නෙමෙයි ඔයාලගේ වටිනා අදහස් පහලින් කමෙන්ට් කරන්න වගේම වීඩියෝ එක යාළුවන්ට ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. මේ Funky Gadgets YouTube channel එක